Geek Dev YouTube channel එකට අදත් සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද මම කතා කරන්නේ කොහොමද ඔයාගේ වීඩියෝ එකේ description එක හරියටම නිර්මාණය කරන්නේ. ඔයාගේ description එක හරියටම කොහොමද SEO කරන්නේ? YouTube algorithm එකට ගැලපෙන්න කොහොමද ඔයාගේ description එක හදාගන්නේ? මේක හදාගද්දී ඔයා සැලකිලිමත් විය යුතු කාරණා මොනවාද? මේ දේවල් තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද ඔයාගේ description එක නිර්මාණය කරගන්නේ කියලා. හරි ඔයාලට මෙතන පේනවා ඇති මගේ වීඩියෝ එකේ description එක. මගේ වීඩියෝ එකේ description එකේ මම මුලින්ම දාලා තියෙන්නේ මගේ වීඩියෝ එකේ title එක. ඔයා කරන්න ඕනේ ඔයාගේ වීඩියෝ එකේ title එක මුලින්ම description එකේ පළවෙනියටම දාන එක. ඊළඟ වැදගත්ම දේ තමයි ඔයාගේ description එකට ඔයා time stamps පාවිච්චි කරන්න ඕනේ. මේ time stamps පාවිච්චි කිරීම නිසා ඔයාගේ description එකේ SEO count එක වැඩි කරගන්නත් ඔයාට හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාට තවත් ගොඩක් වාසි ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. හරි උදාහරණයක් විදිහට අපි මෙහෙම හිතමු. මම keyword research කරන tools පිළිබඳව වීඩියෝ එකක් කරනවා. ඒ වගේම තව කෙනෙක් ඇවිල්ලා YouTube එකේ search කරනවා කොහොමද හරියටම tube body එකකින් keyword research එකක් කරන්න කියලා. එතකොට මම මේ විදිහේ time stamps දැම්මහම වෙන වැදගත් දේ තමයි මම ඒ කරපු වීඩියෝ එකේ title එකට මම දාලා තියන්නේ කොහොමද keyword tools පාවිච්චි කරන්න කියලා. නමුත් title එකේ මම දාලා නැහැ tube body වලින් කොහොමද keyword research එකක් කරන්න කියලා. ඒ වගේම මම description එකේ කියලා තියෙනවා time stamps එකක් දාලා කොහොමද tube body වලින් keyword research එකක් කරන්න කියලා. මේක නිසා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඒ විදිහට tube body වලින් කොහොමද keyword research එකක් කරන්න කියලා search කරොත් මගේ time stamps වල මේ විදිහට ලියලා තියෙන නිසා එයාට මගේ වීඩියෝ එකත් උඩින්ම ඇවිල්ලා පෙන්වීමේ හැකියාවක් තියෙනවා. මේ වගේ වාසි ගොඩක් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔයා මතක ඇතු ඔයාගේ වීඩියෝ එකට time stamps දාන්න මතක තියාගන්න. ඒ වගේම ඊළඟ වැදගත් කාරණේ තමයි ඔයාගේ YouTube channel එකේ link එක මෙතන දාන්න ඕනේ. ඊට පස්සේ ඔයා description එකේ ඔයාගේ social media links දාන්න ඕනේ. මේ අනිත් social media links අපේ description එකේ අපි දාලා තියෙන එකෙන් අපිට ලැබෙන වාසිය තමයි අපේ YouTube channel එක brand එකක් කියලා YouTube එකේ algorithm එකට ඇඟවීමට මේක ගොඩක් වැදගත් වෙනවා. ඒක නිසා මතක ඇතුව ඔයාගේ අනිත් social media links මෙතන දාන්න. ඊළඟ අනිත් වැදගත් කාරණේ තමයි ඔයාගේ අනිත් videos වල links මෙතන description එකේ දාන්න ඕනේ. මේක දාද්දි අපි මතක තියාගන්න ඕන කාරණයක් තියෙනවා. ඉස්සරලාම ඔයා කලින් කරලා තියෙන YouTube videos වල topic එක ඉස්සරලාම දාන්න. ඒ කියන්නේ title එක දාන්න. ඊට පස්සේ ඔයාගේ YouTube video එකේ link එක place කරන්න. මේ විදිහට ඔයා කරලා තියෙන YouTube videos වල link දාන්න. ඊළඟට මම ඔයාට පොඩි tip එකක් කියලා දෙනවා. ඔයාගේ video එක publish කරන්න කලින් ඔයා video එක title එකක් හදා ගන්න ඕනේ. ඒ title එක YouTube එක search කරලා බලන්න. ඔයාට මොන වගේ search result එකක් දෙන්නේ කියලා. ඒ search result වල ඔයාට උඩින් මෙන videos තුනේ link ටික copy කරගන්න. copy කරලා මේ විදිහට ඔයා ඒ links තුන paste කරන්න. ඒ වගේම ඔයා මෙතනදී මතක තියාගන්න ඕනේ වැදගත්ම කාරණේ තමයි ඒ videos වල title copy කරලා ඔයාගේ description එකේ දාන්න යන්න එපා. ඒ videos වල link තුන විතරක් ඔයා මෙතන දාන්න. මේ විදිහට ඔයා කරාම ඔයාට ලැබෙන වාසිය තමයි කවුරු කෙනෙක් ආලා මේ විදිහට එයාලගේ වීඩියෝ බලද්දි ඔයාගේ වීඩියෝ එකත් එයාලගේ වීඩියෝ එක යටින් සජෙස්ට් වෙන්න තියෙන හැකියාව ගොඩක්ම වැඩි. ඔයා මේ විදිහට අනිත් YouTubers ලාගේ වීඩියෝස් වල link 3ක් විතරක් දාන්න මතක තියාගන්න. ඊට වැඩියෙන් දාන්න යන්න එපා. ඒ වගේම ඊළඟ කාරණේ තමයි hashtag. hashtag වලින් අපිට පුළුවන් කිසියම් නිශ්චිත කැටගරි එකකට අදාළ videos එක ගොඩ කරගන්න. ඒකට තමයි අපි hashtag පාවිච්චි කරන්නේ. නමුත් hashtag පාවිච්චි කිරීම නිසා ඔයාගේ YouTube වීඩියෝ එකේ SEO count එක ගොඩක්ම වැඩි වෙනවා. ඒ වගේම ඔයාගේ YouTube වීඩියෝ එකේ ranking එකත් ගොඩක්ම වැඩි වෙනවා. hashtag දාද්දී ඔයාලට කරන්න තියෙන hash ලකුණ දාලා ඔයාට අදාළ keyword එක හිස්තැන් තියන්න නැතුව type කරන්න ඕනේ. හිස්තැනක් තිබ්බොත් එහෙම hashtag එක එතනින් ඉවර වෙනවා. ඒක නිසා හිස්තැන් තියන්න නැතුව එක දිගට මේ විදිහට ඔයා hashtag එක type කරන්න. ඒ වගේම ඔයා hashtag දාද්දී උඩරිම hashtag 3ක් විතරක් දාන්න මතක තියාගන්න. ඒ වගේම ඊළඟ වැදගත් කාරණේ තමයි tags. ඔයා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී එතනදිත් ඔයාට වෙනම tag දාන්න section එකක් තියෙනවා. එතනදී දාන tags ටික ඔයා මෙතන ඇවිල්ලා paste කරන්න ඕනේ. ඒ වගේම ගොඩ දෙනෙක් කරන වැරද්දක් තමයි තමන්ගේ description එකේ එකම වගේ වචන ගොඩාක් පුරවනවා. ඒ වගේම එකම වගේ keyword ගොඩාක් යටට පෙළ type කරනවා. මේ විදිහට කරන්න එපා. මේ විදිහට කරාම වෙන්නේ ඔයාගේ description box එකේ spam වෙනවා. මේක නිසා කවදාකවත් ඔයාගේ description box එක spam කරගන්න එපා. ඒක නිසා ඔයා කවදාකවත් එකම වගේ වචන 3 පාරකට වඩා type කරන්න එපා. හරි. මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නේ කොහොමද ඔයාගේ YouTube වීඩියෝ එකේ description එක හරියටම නිර්මාණය කරගන්න කියලා. ඒ වගේම ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා කොහොමද ඔයාගේ YouTube videos වලට backlinks හදාගන්නේ. ඒ වගේම backlinks කියන්නේ මොනවාද? මේ දේවල් පිළිබඳව මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේම backlinks වලින් කොහොමද අපිට views වැඩි වෙන්නේ? මේ දේවල් පිළිබඳව මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා.
ඒ වගේම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඔයාට වැදගත් videos ගොඩක් මගේ channel එකේ තියෙනවා. ඔයාට පුළුවන් YouTube එකේ Geek Dev කියලා search කරලා මේ videos සේරමත් බලන්න. එහෙනම් අපි ඊළඟ video එකෙන් හම්බෙමු.